අයිබෝන් මම ඉන්නේ අති සුන්දර සිංහරාජ වනාන්තරයේ සැඟවිලා තියෙන ඉතාම ලස්සන දියැලක් මේ අවස්ථාව ලංකාවේ ඉන්න සංචාරකයෝ මම දන්නේ 50ක්වත් ඉඳලා ඇති කියලා. මොකද මේ තැන තියෙන සුන්දරත්වයට එන්න ටිකක් අමාරුයි. ඒත් එක්කම අපිට මේ තැනට එන්න තහනම්. මොකද කියනවා නම් මෙතන සිංහරාජ වනාන්තරයේ ගොඩක් ජෛව විවිධත්වය බහුල වෙච්ච ලස්සන පරිසරයක තමයි මේ ඇල්ල ඉඳලා තියෙන්නේ. මේක හදපාන් එක. දැන් මේ වෙලාවේ මම මෙතන හිටියට අපේ කණ්ඩායම මාත් එක්ක තව දෙනෙක් ඉන්නවා. මේ කණ්ඩායම අන්න අර පැත්තෙන් මේ ගමන ආරම්භ කරනවා. ඒ කියන්නේ මේ පේන පැත්තෙන් නෙවෙයි මෙන්න මෙහි මේ පැත්තේ තියෙනවා බෑක්පැකර් ඉන් කියලා වහලා දාපු රෙස්ට් හවුස් එකක්, හොටෙල් එකක්. අන්න එතනින් තමයි කැලේට අපි කට්ටිය ඇතුල් වෙන්නේ. ඕගොල්ලන්ට පුළුවන් අපි මේ ගමන ආපු විදිහ එතනින් ඉඳන් අර පැත්තෙන් වලට බලන්න. අපේ ට්‍රැවල් සර්විස් ටීම් එක එන හැටි වීඩියෝ එක බලලා ආයේ ඔයාලා මෙතෙන්ට මෙන්න මම ඔයගොල්ලෝ හිතන්නේ අපි නුවරඑළිය ගිහිල්ලා කියලාද? නෑ, මේ රක්වානේ. අපි ඉන්නේ රක්වානේ. අපි යනවා අද මාරම ලස්සන සිංහරාජ රක්ෂිතයේ තියෙන ලස්සන ඇල්ලක් බලන්න. බලන්නකෝ අද පරිසරය කොහොමද කියලා. අපි මේ ඇඹිලිපිටියෙන් ගමන පටන් ගත්තේ. මෙනකොට ඒ පැත්තම වෙහිල්ලා වගේ. ඒ කියන්නේ ප්‍රයිස් ඕන්නේ. ගොඩක්ම වෙහිල්ලා ගතිය. බලන්නකෝ දැන් අපි ඒ හරියේදී මුදු මට්ටමේ ඉඳන් මීටර් 400 වගේ සීමා හිටියේ. දැන් මේ හරියේදී අපි 900 800ට වගේ ඇවිල්ලා තියෙනවා. බලන්නකෝ වෙනස කොහොමද කියලා. පැත්ත පේන්නේම නැති වෙන්න මීදුම. අපි තව ඉස්සරහට යන්න තියෙනවා. අපේ ගමන පටන් ගන්න තැනට අපි ගිහලා බලමු මේ සුන්දරත්වයේ විඳගෙන අපි ඉස්සරහට යන්. මේ මෙච්චර ලස්සනට දැක්කින් තමයි නවත්තලා මේ වීඩියෝ එක ගන්න හිතුවා. අයි බැලේ හෝටලේ වහලාද මාමා? මේක හෝටලයක්ද? හෝටලයක්ද මේක? හෝටල්. වහලා. වහලා. මේ ඇත්තද? මේකනේ. අරින්න නැද්ද මේ? කාර් එක ගෙනලා එහෙ පැත්තට දාන්න මචං. එතන දාන්න. වැස්ස තිබ්බද මේ ටිකෙම? වැස්ස වැඩිද මේ ටිකේ? නේ වැස්ස නෑ ඊයට යමිට දුන්න අද තමයි මේ තියෙන්නේ. පොඩ්ඩක් නේ ඔය නිකන් නේ. උඩලත් ගමක. උඩලදී නේ. මේවා දාගෙන යන්න. ලොකු වෙලාවක් යන්නේ නැහැ නේ යන්න නේ. නෑ කම.
අපි අරගෙන එන්න යට. we got the key. මේක backpacker in මේක මේ හොටෙල් එකක්. හැබැයි දැන් ඔපරේට් වෙන්නේ නැහැ. මේ අපි කොහොම හරි මේක සර්ච් කරලා ඒ කියන්නේ ගොඩක් අය මේ හඳපානල්ලට යනකොට අර කලින් ඇල්ල හොඳට පාරට පේන view එකක් තියෙන හට් එකක් තියෙන එතනින් යන්නේ. එතනින් ගියාම අර මාරව කැල යන්නේ. කැලක් හැබැයි දැන් ඉස්සරහට එතන හැබැයි ගහලා තිබ්බා මේ ඉස්සරහට පාරක් හදයි එතනින් නේද? හදයි. එතන මුල්ගල් සද්දලා කියලා මොකක් කරේ තිබ්බා. හැබැයි එතනින් ඇහුවට පස්සේ අර දෙමළා හිටියා. ඒගොල්ලෝ කිව්වා මේ තාම හදලා නැහැ කියලා. පොඩි මුල්ගල තියලා කියලා. දැන් කොහොම හරි මෙතන බෑක්පැකර් ඉන්න එකේ බලා ගන්න සීයා කෙනෙක් හිටියා මාමා කෙනෙක්. මේ අර ටෝක් කරලා යතුරු ගත්තා. මොකද මේ වැස්සත් එක්ක යන්න බෑනේ. අපි දැන් ගිහිල්ලා මේකෙන් ඇරලා ගේට් එක කාර් එක දානවා උඩට. එයා කියපු විදිහට ලොකු වෙලාවක් යන්නේ නැහැ කිව්වා. හැබැයි අද මේ ග්ලූමි වෙදර් එකත් එක්ක කූඩැල්ලෝ ඒත් එකම පොඩ්ඩක් වැස්සට ඒ වගේ දේවල් වලට සූදානම් වෙන්න වෙනවා. අපි එන රසවත් අත්දැකීමක් දෙන්නම් ඔයගොල්ලොන්ට. සමහර විට අපි මේ කතා කරද්දී අපේ ට්‍රැවල්ස් අගේ ටීම් එක උඩ ඇති වෙන පැය දෙකකින් විතර උඩ ඇති. එයා එතනදී කතා කරලා තිබ්බොත් එතනදී ආයේ මේ වීඩියෝ එකත් බලන්න. අපි බලමු මොකද වෙන්නේ කියලා. දැන් අපි අපේ මේ තව යාළුවෝ දෙන්නෙක් ඉන්නනේ. ඒ දෙන්නට පොඩ්ඩක් බොරුවක් කියන්නේ නැහැ. ප්ලෑන් එක ගැස්සුණා කියලා බලමු. මාරසීන් ඇයි යන්න දෙන්නේ නැහැලු? ඇයි? එතන වාහනේ දාන්නත් බෑ යන්න දෙන්නේ නැසී නේද? අවසර ගත්ත කියලා කිව්වා. මාරසීන් ගමන අතාරින්න ඉත. බොරු සර්ප්‍රයිස් යන්න. යතුරු කවුද? යතුරු දුන්නේ 100 කෙනෙක් ඉන්නේ. අපි ඇරලා වාහනේ අරගෙන යන්න. එන්න. Halo. Pak. Aman. See it. Open the door. Aduh. Success. යන ගින්න නැතුව යන සීන් එක මේ අවුලන්නේ පැය සමාරේ කියලා. අනේ මම ගන්නද? ඒක වාගෙන යමුද?
කමන්නේ මෙහෙම ගිහිල්ලා එහෙදී අඩු වුණා චේ මොනවත් පේන්නේ නැහැ නේ ලයිට් එකයි බා බොහොම ස්තුතියි අපි බෑග් ටික අරන් පාර පෙන්නන්නකො මේ බෑග් ටික අරන් එමුද පාර දන්නවනේ අර මුල තැනට කිව්වනේ ඊට පස්සේ අඩිපාර තියෙනවනේ යන්න අඩිපාර තියෙනවනේ යන්නනේ පාර ගුගක් මිනිස්සු දැන් යන්නේ නැහැ එහෙනම් පාර ටික බලලා යන්න කොහොම හරි ඒ පාරේ ගියා නම් හරියන්නේ ගොඩක් කලින් ගියේ නැද්ද කට්ටිය ගියේ නැද්ද කට්ටිය කියන්නේ දැන් දවස් 4 සුද්ධෝ වාගේ ගිහින් මකට ආවේ හොයාගන්න බැරුවද උඩි ළමයිලම අරන් ගියන්නේ හොයන්න බැරුවද ආවේ එහෙම අවුලක් නැහැ යන්නනේ සුපිරි දවසක් නේ. මේව තියෙද්දි අපිට වෙන්න ඕනේ උඩට ගිහියාට පස්සේ ක්ලියර් වෙන්න නේ. ඒක වෙනවනේ. අපේ වාසන. ඉඳලා ගියාට පස්සේ සිටුේෂන් ටික එනවා. වැස්ස තමයි හැබැයි වැස්ස නවතිනේ. එහෙනම් සුබ මොහොතින් සුමන සමන්දයන් පිටින් අපි එහෙනම් ගමන පටන් ගන්න යන්නේ. එහෙනම් අපි මෙතන බෑක්පැකර් ඉන්න එකෙන් ඔන්න අර හිටපු මාමගෙන් පාර අහගෙන මුල් ටික අහගෙන ඉස්සරහට යන්න. අපි ඉස්සරහදී වීඩියෝ එක ගන්න. රැඳිලා ඉන්න. මේක සුපිරිම අත්දැකීමක් වෙයි කට්ටියට. Mama, hindi nanti. Ini baru. Tapi nang gila, enak. පරිස්සමට ගිහිල්ලා ආයෙ පරිස්සමට ගමන නිමා කරලා එන්න අපිව ආරක්ෂා කරන්න කියලා අපි ඉස්සරහදී කොළාට්ටුක එල්ලලා ටික ප්‍රාර්ථනා කරමු. ලිස්සනවා පාර. Same laga wala. Hah? Same.
මේ බිමත් බලන් එන්න කට්ටිය හොඳේ. මල්ලා බිමත් බලන් එන්න හොඳේ. මෙතන හොඳයි නේ චාමික. මේ තියෙන ගහල් වන උඩැල්ලෝ නම් හොඳට ඉන්නවා. අඟකඩි කවුරුත් ගිහිල්ලා නැති පාටයි. මේ ගමන සාර්ථකව ගිහිල්ලා කාටවත් අතුරු ආන්තරාවක් අපෙන් සත්වයින්ටවත් මේ කැලේ ඉන්න සතුන් අපිටවත් කාටවත් කිසිම බාධාක් නොවි අපිට පරිස්සමින් ගිහින් එන්න ලැබෙයි කියලා අපි මේ වනයේට අරගෙන ඉන්න ආනන්ද දෙවියෙක් එයාගෙන් ඉල්ලනවා. අපි එනම් සමන් දෙවි කරුණාවයි බුදුහාමුදුරුවෝ පිටත් එක්ක අපි වනයේට දැන් ඇතුල් වෙනවා. අපි එනම් පරිස්සමට ගිහිල්ලෙමු. කට්ටිය ෆෝන් එකේ තියෙන බට්ට කැලෑව තියෙන්නේ නේ. මෙන්න ගයිස් ගහලා තියෙනවා. මේ පැත්තට චාමි ඈ කොමි ඉතින් එන්න ඕන බෝඩ් එක උඩට දාලා මෙන්න හරිනේ පාර වයින්යා මේ ගමනේදී අපි එක එකනකට පිහිට වෙන්න ඕනේ. ඒ කටු තියෙනවා මේ වේවැල්නේ. වේවැල්නේ. හැමතැනම කටුවතු තියෙන ග්ලව්ස් එහෙම දාගෙන යනවා නේද? මටත් ගේන්න අමතකුණා. පාර නම් අඩිපාර වගේ නෝමලි තියෙනවා. ගිහිල්ලා තමයි අපිට බලන්න වෙන්නේ කොහොමද කියලා. පොඩ්ඩක් පහත් වෙලා මුල් ටිකේ යන්න වෙන්නේ මේ බට කැලෑව තියෙන. අද තිබ්බ මේ වේද එකත් එක්ක මම හිතනවා අපිට අර ලොකු ටයර්ඩ් ගතියක් ඇති නොවේයි කියලා. මුළු පරිසරයේම තෙත ස්වභාවයක් තියෙන්නේ. සමහර වෙලාවට වැස්ස එනවා ආයේ මීදුම එනවා. ඒ නිසා ඇත්තටම මේ වගේ පරිසරයකට ඇතුල් වුණාම හිතේ අර තියෙන ස්ට්‍රෙස් එක අපි දවස් 5ේම ජොබ් කරලා අපි ඉන්නේ ලොකු ප්‍රෙෂර් එක. ඒ වගේ දේවල් අඩු වෙන හින්දා ඔයාලට පුළුවන් හැකි හැම වෙලෙම මං කියන්නේ කැලේකට මෙන්න එක්ක බීච් එකකට එක්ක ගෙදර අයත් එක්ක වෙන පරිසරයේ මුහු වෙන තැනකට ඒ වගේ තැනකට යන්න. අපි නම් ඇඩික්ට් වෙලා අනේ චාමික. මාසයක් පනිද්දි නියන් ගෙදර ඇඳේ ඉද්දි මේ පට්ට සික්කයක් එනවා. අර මීදුමක් වැස්සක් ගහක් කොළක් දකින්න. වේවැල් මේ වේවැල්නේ. වේවැල් වල රෑන් කියන්නේ වේවැලුත් තියෙනවා. මේ තියෙන්නේ වල් රම්පේ. ඒකෙත් කටු තියෙනවා. මේ රෑනෙන් තමයි වේවැල් උඩට යන්නේ. මේ පොඩි එකෙන්නේ. මේ පරිසරේ මාර විදිහටම මේ ජෛව විවිධත්වය, ඒකේ බයෝඩයිවර්සිටි අතින් ගොඩක් ඉහළයි. එක එක සත්තු අපිට හම්බෙන්න පුළුවන්. එක එක ශාක තියෙනවා. මේ වනයේට විතරක්ම එක්ක ශ්‍රී ලංකාවට විතරක්ම ආවේනික දේවල් මේ කැලේ තියෙන එකයි. මේ කැලේට අනවසරයෙන් ඇතුළින් තමයි මේ බලන්නකො මේ පැත්තට කොච්චර තෙතමනයක් තියෙනවද කියන එක බලන්න පුළුවන්. මේ ගල් වල පාසි බඳලා තියෙන මතනම කියන්නේ යන පාරේ තියෙන ඒවා වුණත් පාසි බඳලා තියෙන්නේ. තනිකරම කැලයක් තියෙන්නේ. මේ පේනවා මේ ටිකේ නැග්මත්ද තියෙන ජාමික? අපි මෙතන ඉන්නහට දිගටම පොඩි එලිවේෂන් එකක් තියෙනවානේ. අපේ ෆුල් එලිවේෂන් එක කොහොමද මේ පටන් ගන්නෙ? අපි 900 නේ පටන් ගන්නෙ. 1200 තමයි මෙතන තියෙන්නේ. මීටර 300 වුණාට
අපිට යෑම කිලෝමීටරයක් විතර තියෙනවා නේ. කිලෝමීටරයක් ඇතුළත මීටර් 300ක් තියෙන ලොකු එලිවේෂන්. ලොකු එලිවේෂන්. කියන. මෙහෙටද වීඩියෝ ගන්නවද? ඔව් පොඩ්ඩයි මෙතන අරගෙන තියෙන මේ මෙතන පාර පොඩ්ඩක් දෙකට බෙදෙනවා හිතන්න මේ පැත්තේ ඇල්ල පහළ පැත්තට වගේ තමයි මේ ඩිරෙක්ෂන් එක. ඒ නිසා මේ පැත්ත තමයි කන්ද උඩට ඩිරෙක්ෂන් එක. පතන පැත්තට ඩිරෙක්ෂන්. මුලම වරද්ද ගත්තොත් කේස් වෙනවා නේ. ඔව්. ඉන්න මෙහෙ. හරිද මෙහෙද? මෙහෙ තමයි යන්න. මේකේ මේ වෙන පාරක් වගේ ගහලා නැහැ නේ. මේක චාමිය. ගහ කපලා වගේද මේ? එන්න බා. විතර යනවනම් යනකොට මාක්ස් දෙන්න පුළුවන්. ඔව්. ඔව්. අපි යන්නේ නරිස් කරලා. මගේ බට තියෙන උස්සලා කිනිකා හෙල්ප් කරාම යන්න ලේසි. හරි වගේ චාමි මේක හරි වගේ නේ. හා? මෙතන ගස් කැඩිලා. වෙලාව දැන් 9:46යි. අපි 9:00 විතර ආවේ නේ. එතනට විනාඩි 26කට කලින් අපි පිටත් වුණා. ඒක තමයි. විනාඩි 26ක් අපි ඇවිල්ලා. අපි සාමාන්‍ය දුරක් ආවා. තාම අර හાર્ඩ් සීන් එකක් නැහැ නේද හයික් එක. මේ කඳු වගේ ලොකුවට තිබ්බේ නැහැ. මට හිතෙන්නේ මේ වයින් වතුර යන පාරවල් වෙන්න ඕනේ චාමි. මේ උඩට තමයි හයික් එක තියෙන්නේ. බලන්න ගිහිල්ලා තමයි බලන්නේ. මේ ලේෂන් එකෙන් පටන් ගන්න. ඇල්ල මේ හරියේ තියෙනවා නම් අපි මේ ඇල්ලේ කන්ද මුදුනට ගිහිල්ලා මෙහෙම යමන්නේ ඉතින්. එතකොට ඒ කියන්නේ ඇල්ල බලාගෙනම ගියොත් පාර වැරදීමේ සම්භාවිතය වැඩි. මොකද ලොකු ગેප් එකක් නගින්න වෙනවා. එලිවේෂන් ગેප් එක අඩු අපි මේ යන්නේ ඩිරෙක්ෂන් එක. ඔව්. කන්දේ උඩ හොයාගෙන යන්නේ. ඇත්තටම මේ පරිසරය හරිම තෙතයි. මාර සිසිලස. මේ තියෙන්නේ මේ වතුර මේ පට්ටම මේ කියන්නේ වැස්ස නැති කාලෙටත් මේකේ මේ උඩ වියන ගොඩක් තියෙන හින්දා පහළට ඉරු එළිය වැටීම අඩුයි. ඒකත් එක්ක මේ පරිසර පහළ ප්‍රදේශ හැම වෙලෙම පොඩි තෙතමන ගතියකින් තියෙන හින්දා හොඳ සිසිලසක් හම්බ වෙනවා මේ ගමන යද්දි. මුළු කැලේටම තියෙන්නේ අපේ මේ හුස්ම සද්දේ. අපි කෑ ගැහුවොත් ඒ සද්දේ, ගහක් කෙලෙන සද්දේ, වනසතික සද්දේ විතරයි. වෙනම මොනවත් මේකේ සද්දයක් නැහැ. අපි මේ ඉන්නේ අපේ තැනක නෙවෙයි. ඒ හින්දා අපිට ඕන දේවල් මේකේ කරන්න බෑ. අපි මේ වන නීතියට අනුගත වෙලා පරිසරය රැකගෙන අපි යන්න ඕනේ. අනවශ්‍ය දේවල් කරන්න හොඳ නැහැ. කවදාවත් මෙහෙම ගහලා තියෙන මේ අර මුලම දැක්කනේ ගහලා තියෙනවා. ඇතුල් වීම තහනම් කියලා අවසරයකින් තොරව ඒ වගේ කැලෑවල් වලට ඇතුල් වෙන්න එපා. අවසරයක් නැතුව. මොකද වන ජීවියකට ඕනම වෙලාවක පුළුවන් ඔයගොල්ලෝම අත්අඩංගුවට ගන්න ලොකු දඩමුදලකුත් එක්ක. නැද්ද චාමි? යන්න නොදෙන්නේ අපි උත්සාහයක් ගන්න ඕනේ. මේවා මෙහෙම තහනම් වෙලා තියෙන්නේ මෙතෙන්ට. ඒ කියන්නේ සුදුසු නැති පුද්ගලයෝ මේ වගේ තැන් වලට එන හින්දා. සුදුසු නැහැ කියන්නේ එක්කෝ මේ කැලේ කපාගෙන ඔක්කොම කරන් ගිහලා එතන කරන්නේ බොන එක. නැත්තම් ශබ්ද දූෂණය.
JBL logo මේ අරගෙන. එතකොට මේ පරිසරයේ තියෙන සමතුලිතභාවය බිඳ වැටෙනවා. එතකොට මේවා ඊළඟ පරම්පරාවට අපිට ලස්සනට දායාද කරන්න බැරි වෙනවා. ඒ හේතුවෙන් තමයි මිනිසාගේම ඒ කියන්නේ සමහරක් මිනිසාගේ නොහොබිනා ක්‍රියා හින්දාම තමයි මේ වගේ ලස්සන තැන් බලන්න යන්න අපේ වාසයන් කියන ලොකු ගේමක් දෙන්න වෙන්නේ. හැමෝම පරිසරයට ආදරය කරලා පරිසරය ආරක්ෂා කරලා එනවා නම් කවුරුත් තහංචි දාන්නේ නැහැ. දැන් ඉතින් කොහොමත් එක කරන්න දෙයක් නැහැ. ඔයාලා යනවා නම් මේ ගමන පරිස්සමෙන් නිසි අවසරයක් සහිතව යන්න. බලන්නකො මේ යන පාත් එකේ ලස්සන. මේ වෙලාව තාම 9යි ගාන. ඒ වුණාට අපිට දැනෙන්නේ කීය වගේ තාම? 7. හවස 7 වගේනේ. 7 වගේ. 6 7 වගේ දෙලින්. මෙන්න මෙතනත් පාර බෙදිල්ලක් තියෙනවා. මේකෙන් යන්නේ. මෙන්න මේ වගේ සමහර තැන් තියෙනවා අපිව කන්ෆියුස් වෙන. එතකොට ඔයාලගේ මැප් සිතියන් මේකද එක තියෙන දැනුමත් පොඩ්ඩක් උපයෝගී කරගන්න වෙනවා. මොකද මෙතන ගහලා නැත්තම් අපිට එතන අපේ සිතියම් පිළිබඳ දැනුම යූස් කරන්න වෙනවා. වතුර ගේන්න මොකද තාම අපිට එකක්වත් හම්බුන්නේ නැහැ. දියුල්පත් මේ කාලේ මේ මෙහෙම වැස්සට මේ වැහි කාලයක් නෙවෙයි. මේක මේ මෙහි හැටි නීදුම කියනවා. පොඩි වැස්සක් එනවා හැම වෙලේම. දැන් කට්ටියට පේන ඇති පරිසරයේ මැද්දේ ඇතුළට මීදුම ගහලා තියෙනවා. මාර ලස්සනයි. ඒ කියන්නේ පුදුමාකාරම සුන්දරත්වයක් තියෙන්නේ. මේ අස්සෙන් පේනේද බලන්න මෙයා මේ පරිසරේ මෙයා ඇඳගෙන ඉන්න ඇඳුම් එක්ක පරිසරයේම කොටසක් වගේ. මෙන්න මේ හැඟීමට පට්ට මාසයි මම. ඒ කියන්නේ ඒක වචන වලින් කියන්න බෑ. මේ බලන්නකො අර රොබින් හුඩ් වගේනේ. මේ කවුද එයාගේ නේද? මේ වගේ පරිසරයේ මැද්දින් යද්දි සුපිරිම ෆීල් එකක් තියෙනවා. ගයිස් ඒක ඇවිල්ලාම බලන්න. ඒ කියන්නේ මේ නකල්ස් සිංහරාජ මේ පරිසර අපි හිතන්නේ නැති පොඩි වෙලාවකදී පරිසර ඒ කියන්නේ කාලගුණේ සබාදහම් වෙනස් වෙනවා. ඒක තමයි මේ කැලවල තියෙන සුන්දරත්වය. වට කොයි වෙලේකවත් එන වැසිත් එක්කම එහෙම නැහැ. සමහර ලාවට මේ වගේ මීදුමක් එනවා. දැන් පොඩ්ඩක් එළියත් ඇවිල්ලා තියෙන්නේ. පොඩි එළියක් ඉස්සරහට වැඩි එළියක් තියෙනවා. ඒත් එක්කම මේ ගස් අස්සෙන් වලට පේන මීදුම. ඉස්සෙල්ලාම මීදුම තිබ්බේ නැහැ. දෙන්නේ වතුර බොනවා. මං හිතනවා මේ වෙලාව තමයි හොඳම අවස්ථාව අපේ ගෑන් එක හඳුන්වලා දෙන්න. මේ ඉන්නේ හේෂාන්. අපේ ට්‍රිප්ස් කොටකට දැන් ගියා. මේ ඉන්නේ මැප් පොස්ටාර් චාමික. මෙයා කැලේට කෝඩු. අලුත් මල් දිනේ. මෙන්න මේ හරියේ අරේ වතුර පාර පැත්තේ වතුර පාර සද්දන්නේ. මේ හරියේ තියෙන්න ඕනේ මේ අර පඳුරු ගැට ගහලා වගේ. මේ මේක දිගේද ගියේ නට කෙනෙක් තව පොඩ්ඩක් ඉස්සරහා ගියලා. දැන් මේ පටන් ගත්තනේ. අපිට හම්බෙච්ච පළවෙනි දියවුල් පොතමේ වතුර ගොඩක් අඩුයි මේ. මාර සීතලයි මේ වතුර. මේ මාරම ලස්සනයි මේ පරිසරය. මම ඒකනේ මේක යන්න කලින් මම කනවා ගන්නේ. සාමිකමයි. ඉන්නෝ පින්නන්න වන්ද. ගොඩක් දීපු වීඩියෝස් මම දැක්කා. ඒ කියන්නේ මේක ගම්මු පාවිච්චි කරන මාර්ගයක්. ඒගොල්ලෝ ගොඩක් විශ්වාසවල ඇදිහිලිවල ඉන්නවා කියලා මේ තේරෙනවා. පඳුරු ගැට ගහලා තියෙන මේකෙන් සමහර තැන්වල මේ ඔය හරියට කොහෙද තමයි ලොකුවට ගොඩක් ගහලා තිබ්බනේ පඳුරු වල. ඒ කියන්නේ යාළුවා මෙතන මොකක් හරි සම්ස්ථානයක් කියලා හිතාගෙන ඉන්නවා මේගොල්ලෝ මෙතන මේ වගේ පඳුරු ගැට ගහන එකේ. අපි අර මුලම
මේ අත්තක් කඩලා කැලේට ඇතුළු වුණානේ. ඒගොල්ලෝ මේ ඇතුළේදීත් ඒ වගේ චාරිත්‍ර කරනවා. මේ පාර අපි හරි කියලා ටිකක් කන්ෆර්ම්. දැන් මේ වගේ මා හරි ඉස්සරහා තියෙන. ඔය ඉස්සරහා තමයි අර ගොඩාක් පඳුරු ගැට ගහලා තිබ්බේ මගේ මතකයට අනුව මතකයේ හරිනම්. ගිහින් බලමු. ආරති සාමික ලොකුවත් පේනවා. මෙතන නම් මෙතන වතුර තියෙනවා. මේ තියෙන ඒ පඳුරු ටික කොහොමද පරිසරය? මේක නම් පිස්සු අබ්බා. අමුතු ලස්සනක් තියෙනවානේ. ඒ කියන්නේ අපිට වෙන්නේ අපි හැම පරිසරයකම ආසයිනේ. ඒතකොට ඒක ලස්සනයි. මේ මෙතන තියෙන ලස්සන බලන්න. මේ වගේ වතුර ටිකකින් මූණ හොදගත්තේ නැත්නම් මේකත් පොඩි අඩුවක්. වතුර සාමාන්‍යයෙන් පොඩ්ඩක් රිෆ්‍රෙෂ් වුණා. අපි යන්න මෙතන ඉන්නවද පොඩ්ඩක්? යනවනේ. යමුනේ. එහෙනම් අපි ආයෙ ඉස්සරහදී වීඩියෝ එකක් ගන්න. මේ වයිදී කියන්න දේවල් නෙමෙයි. ප්ලාස්ටික් පොලිතින් වීදුරු එපා. ගමනට ගේන්න අරගෙන යන්න. තියෙන ඒවත් දාලා තිබ්බොත් ඔයාලට බර වැඩි නැත්නම් ඒව අරන් ඇවිල්ලා නිසිලෙස බැහැර කරන්න. මොනවද මේ? සද්දන්තයේගේ හැබැයි පරණ වසුරු වගේ. මේ ඊයක පෙරේදක නෙවෙයි. ඒ කියන්නේ මේ පාරේ අලි යනවා. ඒ මං අර ආලි දෙටි ගඳ කිව්ව සීන් එකත් එතකොට වෙන්න පුළුවන්. අපි අපෙන් යාර කරදරයක් නැහැ. එයාගෙන් අපිටත් නැහැ. අපි යමු. ඒවල මට එයා බලන්න ඕනේ. අවුලන්නේ. 7 ඉක්ම මේකට ඩිස්පෙක්ට් කරන කොහෙන් හරි මේකට අල්ල ගන්න. ඒක වහන්න අර මල් ඉස්සෙල්ලා ඉන්නේ. ඔය අත්ත කල්ලගෙන මගරේ අඩිය තියන්න. ගිහුණා. අයියන්සේ ලප්‍රීඩ යවන්න. මීදුම වැඩි වුණා. එකක් මිනිස්සු යන බාරෙත් එක වතුර යනවා. ඒක හරියන්නේ. ඒක මතක් කරලා තාන්නේ නැත්නම් පිස්සු කතා කරන්න එපා. සද්දෙත් පොඩ්ඩක් අඩු කරගන්න. නැත්නම් ඇහෙන්නේ. Kamu beli play kerja. Kita pelajari modul. Bisa enggak ya? Ya. හරියටම පැයක් ඇවිල්ලා දැන්.
9:08යි දැන් 10:00යි. තාම අපි යනවා. අපි නැවතුනේ නැහැ ලොකුවට ෆොටෝ එකක් දෙයක් ගහන්න. නැවතුනා මිස කූඩැල්ලොන් එන්න පොඩි වදයක් තියෙනවා. හොඳට අහන් ඉන්න. පොඩි වැස්සක්. මේ වියන් හින්දා අපිට වැස්ස සැරට පහළට එන්නේ නැහැ. හැබැයි වහින. ඊටමත් වැඩි වෙලා තියෙනවා. let's go. වෙලාව 10:00මාරමුත් ඉස්සෙල්ලා කිව්වා වගේ දැනෙන්නේ හවස 5:00 වගේ. Oh. අම්මා හාතවරිනේ කොල කැඳ බොන්න පුළුවන් අරන් යන්න ඕන කොල කැඳ බොන්න හාතවරි දැන් නම් අපිට පොඩ්ඩක් මට නම් ටයර්ඩ් අර ඉස්සෙල්ලා තිබ්බේ නෑ දැන් එක දිගට අපි ලොකු නැග්මක් නැග්ගා මම හිතන්නේ මීටර් 100ක් විතර උසට නැග්ගනේ ජාමි දැන් ඉන්න බෑග් එකේ බරයි ඒවත් පොඩ්ඩක් ෆුල් ටයර්ඩ් ගතියක් තියෙනවා කූඩැල්ල හිටියේ නැත්තම් සුපිරිම ගමන කූඩැල්ල නැත්තම් සුන්දරත් නෑනේ අනේ පොඩ්ඩක් ඉන්න නැත්තම් අපිට තනියනේ නේ පාළුයිනේ නේ අපිට සිත නිවන කතා වහින එක හොඳයි නම්බර් 2 සිත නිවන කතා දැන් ළඟයි ඊළඟ එක ඒ ආයිත් ළඟයි කියන්නේ ඔය හැම වෙලේම ළඟයි කියනවා තව ටිකයි අග්ගලකන් වෙලාව 10:40යි සාමාන්‍ය ප්‍රමාණයක් අපි ආවා දැන් අපි එලිවේෂන් එක ගත්තොත් 1180 විතර තියෙන්නේ ඉන්නේ අපි උඩ ඇල්ල නෙවෙයි අර පොඩි ෆ්ලැට් ඒරියා එකක් පෙන්නනවා මැප් එකේ ඒක සමිට් එක 1200 විතර ඇල්ල හැබැයි තියෙන්නේ මේ 1180 න් වගේ කියන්නේ අපි උඩට ගිහිල්ලා ආයේ නොදැනී පොඩි පහළට බැහිමක් තියෙන වතුර පාර දිගේනේ වතුර පාර දිගේ ඒ කියන්නේ වතුර පාර හොයාගෙන එන්න තියෙන්නේ නේ ඇල්ල ගල් තලාවට මේ හරියොන් පොඩි නැග්මක් ආයේ තියෙනවා මේ ගමන යද්දී එක එක තැන්වල මේ එක එක ප්ලේසස් මතක් වෙනවා. මුලින් කුණුදිය පව්. මුල්ම හරිය නකල්ස් කියලා හිතනවා. දැන් සඳගල තැන්න වීඩියෝ බලන්න. සඳගල තැන්න පාරේ අර සඳගල තැන්නට කිට්ටු වෙලා යන පාර තියෙන අන්න ඒ ටික වගේ. ඒ ආශ්‍රිත ගස් තියෙන. මෙතන හිතා ගන්න බැරි සමහර තැන්වල පාර හොඳටම ක්ලියර් වෙලා තියෙනවා. මේ ඊයේ පෙරේද ගියා වගේ. ආයේ සමහර තැන් වලින් පාර පොඩ්ඩක් වැහිලා තියෙනවා. යේ! අපි ආවා!
අර ගොඩක් අය කියන්නේ සඳකල තැන්න ඔය කියලා. ගයිස් අපි එක ඩෙස්ටිනේෂන් එකකට ආවා. මේක තමයි සඳකල තැන්න ඔය ප්ලේස් එක. පට්ටම ලස්සනයි. මුළු පැත්තම මීදුම. මේ බලන්න මේ හරිය තියෙන තන විස්ස මේක අර ගෙවල් වල හදලා වගේ නේ. අල්ල බලන්න මේක මේ කැම්ප් කරන්න පුළුවන් මේක අර මේක සෙට් එක මාර සොෆ්ට්. වා. දැන් අපිට මෙන්න මේ රූට් එක දිගේ ගිහිල්ලා තමයි ඇල්ල හොයාගෙන යන්නේ. ඇල්ලට ඉදුම නැතුණා නම් ඇල්ල පේනවද? නෑ මෙතෙන්ට පේන්නේ. අපි ඇල්ල දිගේ යන්න ඕනේ. දැන් මේ ඇල්ල හොයාගෙන යන්න ඕනේ. දැන් කියන්නේ කඳු නගිල්ල නෑ ආයේ. මේ වගේ යාළුවෝ තමයි මෙහි ඉන්නේ. නෑ ඇල්ල බලලා නෑලු. අපිත් එක යන්න ඕනේ කිව්වා. අවසර ගත්තත් තමයි. මේ එල්ලක් දාලා. මෙයා අපි යවමු වෙන ලෝක. එහෙම යන්නේ නෑ. ගියා තින් මේ අතරම ගියා. එතන කොහොමද තැන? Cantik. Oh, lihat. Lihat dong itu. Apabila pada saatnya kau nak, me. ඒ ඉන්න බැලුවේ කැලේ පොඩි වෙන වගේ සත්‍යයක්. අර හොඳටම පේනවා. කොතන? අයියේ. යන්. අයියේ. ඒ හරි එක තැනක් විතරක් හෙල්ලන. ඔය තැන අලියද? මොකද ලොක් සතේ. මතු වෙනකම් පේන්නේ. අම්මා දුන්නේ මොනවද පේන්නේ? මේ ඇල්ල පොඩ්ඩක් බලන්න ගන්න. පේන්නේ ළඟටම ගන්නේ. පේන්නේ නේ. එකපාරට මතු වෙන මොකක්ද? පතිනියක්වත් අතර ගන්න නැද්ද? එපා එතකොට මේ කොහෙන්ද ඇල්ලට යන්න තියෙන්නේ? මොනවද ගාල්දී? ඔව් මෙතනනේ චාමි කරා අර ටෙන්ට් ගෙල් මේ හරි. අපි කැලේකටත් යන්න තිබ්බා. ඒව තියෙනවනේ. කැලේ හැංගිලා වැඩන්නේ. පේන්නේ නැතුව ඉන්නතරම තමයි හොඳ. මොනවද තියෙනකේ? ඊව. එහෙම අපිට එන්නේ නැහැ නේ. Eh, අම්මට පත්. චාමික. පොඩි වල හද්දයක් නේ. ඊට පස්සේ එක තැනකට කරක් දැන් හොඳටම ගිහින් දෙයක් නැති. චාමික යන ඒරියා එක හරියද? මෙහෙම තමයි ගියේ මේ පොඩි මේ කැලේ මැද්දෙන් ගියේ මීටර් 100ක් 200ක් තියෙන. අතු. ඒ හරිනම් බය වුණා මම ඈ. ඒ හරිනම් මම බය වුණා. තන්නේ සපාගේ හැටි.
පේන්නේ නැහනේ මේ කළුවරේ. නෑ අයියේ එක තැනක විතරක් එහෙම හෙල්ලෙන්න කොහොමවත් බෑ. අපි හරියන්නත් පුළුවන් වැරදෙන්නත් පුළුවන්. හැබැයි අපි එතන ඉන්න නැතුව ආවා. මේ අතු කඩන වගේ සද්දයක් ඇහිච්චිනේ. මේක ඉතින් හැමතැනම ගහලා තියෙන අලිය ඉන්නවා කියලා ඒකයි. මේ කෝකටත් සූදානම හොඳයි කියලා එතන මොකද මේ ඒරියා එක දැක්කනේ. තනිකර ෆ්ලැට් ඇක්සස් කරන්න පුළුවන් කාට උනත් ඒ හින්දා අපි එතනින් කැලේ ඇතුළට ආය ආවා. මේ ඇල්ල පැත්තට එන්න බලමු මොකද වෙන්නේ කියලා. ඇල්ල ළඟ කොයි වගේ තත්ත්වයක් තියෙනවද දන්නේ නැහැ. වැස්සත් එක්ක එකත් බලන්න. ඔව්. ආයෙත් ආවනේ දැනකට. හරි මෙතනින් තමයි මේ පැත්තට යන්න තියෙන්නේ. යන්න මෙහෙට යන්න තියෙන්නේ. මේ ගල් දිගේ මෙහෙන් ගියාම තමයි මේ අරක හම්බෙන්නේ. තැන්න. ඔව් මේ පැත්තට යන්න. ඔහෙන් තමයි වතුරේ ඉන්න තැන්නේ. මේ අපි යන්නේ මේ ගල් දිගේ මෙහෙට. අපි ඔන්න ආවා. වතුර සාමාන්‍යයෙන් තියෙනවා. මේ අපි ස්ටඩි කරපු විදිහට මෙන්න මේ පැත්තෙන් ගිහිල්ලා අපිට අර ගවරවිල වගේ පොඩි තැන්නක් තියෙනවා. ඒකට යන්න පුළුවන්. ඇල්ල වැටෙන පැත්ත මෙන්න මෙහෙ තියෙනවා. අපි ආයේ මෙන්න මෙහෙන් වතුර සාමාන්‍ය ප්‍රමාණයට මේ හරි නාන්න එහෙමත් පුළුවන්. අපි එතෙන්ට යන්න. මේක කොස්කල යන්න. කොස්කල හැපෙට යන්න නෑ නෑ. මේක දිගේ යන්න. පොඩ බලන්න මේක මං කියන එක හරිද කියලා. එහෙම හරි ඒ පැත්තට තමයි යන්න ඕනේ. එහෙම තමයි යන්න තියෙන්නේ. මෙහෙන් යන්න බෑ මං හිතන්නේ. ඔතන නේ. මේ ගල් උඩින් යන්න පුළුවන්. හරිනේ. ඇල්ල ගිලින් තියෙන මේක. මේකට යන්න තියෙන්නේ. අපි අන්තිමට මැප් එක බලපු තැන ඉඳන් අපිට යන්න තියෙන්නේ මෙන්න මේ වගේ වතුර පාරක් දිගේ. මේ වතුර පාර දිගේ යනකොට හරිම පරිස්සමින් යන්න ඕනේ. වතුර වැඩි දවසක නම් ගොඩක්ම පරිස්සමින්. අපේ දවසෙත් වතුර සාමාන්‍ය ප්‍රමාණයක් තිබ්බා. හැබැයි මේ ගල් හොඳටම ලිස්සනවා. ඒ හින්දා වල සපත්තු දාගෙන යද්දි හරිම පරිස්සමින් යන්න ඕනේ. හොඳට ග්‍රිප් කරලා අලිය තියලා යන්න ඕනේ. ඇත්තටම අපි යන පාර මාරම ලස්සනයි. දෙපැත්තේ ගස් වැවිලා එදා හරිම මීදුම් සහිත දවසක්. සැරින් සැරේ පරිසරය වෙනස් වෙනවා. මීදුම් වෙනවා, ආයෙ මීදුම් වැහෙනවා. ඒත් එක්කම හුලං ඒත් එක්කම මේ තියෙන ගස්වැල් මේ වතුරත් එක්ක මාරම ලස්සනයි. නිකන් ඒ කියන්නේ මිනිස්සු හිතලා හදපු තැනක් විදිය වගේ තමයි මේ තැන පේන්නේ. ඔන්න බලන්නකෝ අපි යන තැනින් අන්තිමටම මේ ඉස්සරහා පේන විදිය. ඉස්සරහා ඒ කියන්නේ මේ අපි ගියපු වෙලේ ලොකුත් වීව් එකක් අපිට පේන්නේ නැහැ. ඒ තරම් මීදුම. හැබැයි සමහර වෙලාවට මේ මීදුම අයින් වුණා. එතකොට මුළු පළාතම ලස්සනට පෙවුණා. ඔන්න දැන් අපි අන්තිම යන්නේ ඇල්ල පටන් ගන්න තැන. උතනින් බලන්න කොහොමද වීව් එක කියලා. මේක නිකන් ලංකාවේ දෙයක් කියලා කියන්නත් බෑ. ගොඩක් වෙලාවට ඉන්දියාවේ තියෙන ජාතියේ ඇල්ලක් වගේ තමයි මේක පේන්නේ. ඒ තරම් අමුතුම ලස්සන පිහිටීමක්, අමුතුම ලස්සන ස්වභාවික පිහිටීමක් තමයි මේ ඇල්ලේ තියෙන්නේ. ඒත් එක්කම බලන්නකෝ ඔය එතනින් එහා පැත්තේ පේන ඔක්කොම ගස් ටික සිංහරාජ වනාන්තරයටම ආවිනික වෙච්ච වන්දවියේ යාම තර්ජනයට ලක් වෙලා තියෙන දෝතලු රද්දෝතලු කියන ගස් වර්ගය තමයි අර පුවක් වගේ ගස් වර්ගේ. ඒ හින්දා මේ පරිසර වල යනවා නම් ආරක්ෂා
ගයිස් අපි ටෙන්ට් එක මෙතන සෙටප් කරගත්තා. මේ හරියේ ගහන එක රිස්කි. මොකද මෙහි ඇල්ලේ පතනට වතුර වැඩි වෙලා ඇල්ලේ වතුරත් වැඩි වුණොත් මේ ඔක්කොම ගහගෙන යන්න පුළුවන්. මේ ඒ හින්දා අපි මෙතනින් උඩ මෙතන නම් සේෆ්ටි ප්ලේස් එකක් අපි මෙතන ටෙන්ට් එක ප්ලේස් කරගත්තා. මේ මොකද වැස්ස සැරින් සැර එන හින්දා මේ සමහරු මෙන්න මෙතනත් කරනවා. වැස්ස නැතිම දවසක නම් ඉතින් එතනත් ෂේප් බයයි මොන හරි වෙලා වතුර වැඩි වුණොත් කේස්. මේ පැත්ත මීදුම ඔක්කොම වැහිලා තියෙන්නේ දැන්. මේ අමුතුම ෆීල් එකක් තියෙන්නේ. අමුතුම ෆීලිං එකක්. ඒ කියන්නේ මේ මෙතන නිකන් গুপ্ত ගතියක් තියෙනවා. මේ හිතා ගන්න බැරි. ඒ කියන්නේ හරිම අමුතුයි. මේ තැන ගැනත් රස කතා කීපයක් තියෙනවා. ඒක අපි රෑ බෝ වෙලා ඔයාලට මීට කියන්න. අපිට දැන් බඩගිනි ටෙන්ට් එකත් මෙතනින් ගහගත්තා. අපි මොනවා හරි හවසට කන්න ඕන. අපි තේ එකක් හදන්න යන්නේ. මාත් කාලා නැති ඉන්න මේ ඉස්සෙල්ල ටිකක් බීලා. ඒ කියන්නේ අතරම නෙස්ටමෝල් තමයි බොන්න හිතන්නේ. වතුර රත් වෙන්න තියලා තියෙන්නේ. ඊපස්සේ අපිට ආයක පස්සේ වෙන්නන්නම්. නෙස්ටමෝල් තමයි හදන්නේ. ඊපස්සේ අපි හවසට හදනවා රොටි. කොහොම හැදෙයිද දන්නේ නැනේ. කොහොම හැදෙයිද දන්නේ නැහැ. හැබැයි රොටි හදලා මෂ්රූම් කරියක් හදලා පන්න හිතන් ඉන්නේ. ආට පිටි වලින්. අපි බලමු මොකද වෙන්නේ කියලා. මේක හැදෙද්දි ආයෙ හම්බෙමු. අපි නෑවා. දකින්නදී අනලා තියෙන්නේ. මේ ඔව් මේ රොටි එකට මේ පිටි ටික මේ අනන්න ඕන. අනලා පොඩ්ඩක් වෙලා තියන්න ඕනේ. අපිට පුළුවන් වුණොත් බිත්තර රොටි හදමුනේ. හදලා ඒවා මෂ්රූම් එක බලමු ගේමක් ගහගන්න. වතුරත් තියෙනවනේ. එහෙනම් ඉන්න වීඩියෝ එකේ මරු ප්ලේස් එක. ඒත් එක්කම ඇල්ලේ උඩින් මීදුමක් ආයේ ගහගෙන යනවා. ටයිම් එක තාම දවල් 2යි. මරු දවසක්.